Hi guys. කොහොමද ඉතින්? NextGen YouTube channel එකේ තව වීඩියෝ එකකට ඔයාලව සාදරයෙන් පිළිගන්නවා. අපි අද බලමු ඔයාලගේ desktop එක එහෙම නැත්නම් laptop එක ගොඩක් slow වෙලා වගේ තියෙනවා නම් මම පොඩි tricks පහක් කියලා දෙන්නම්. ඔයාලා ඒවා ඔයාලගේ PC එකට desktop එකට හරි laptop එකට හරි ඔයාලා try කරලා බලන්න. අපි එහෙනම් යන් වීඩියෝ එකට. පළවෙනි trick එක. මුලින්ම ඔයාලා keyboard එකේ control එකයි shift එකයි escape button එක එකපාරට press කරන්න. ඒ එන task manager window එකෙන් ඔයාලා යන්න startup වලට. ඒ startup වල තියෙන ගොඩාක් software වලට පේනවා enable වෙලා තියෙනවා. ඒක ඔක්කොම disable කරලා දාන්න. ඔතන sound software වගේ තිබ්බොත් ඒක ඉතුරු වෙන අනිත් ඔක්කොම disable කරලා දාන්න. පේනවනේ download manager එකේ ගොඩක් ඒවා on වෙලා තියෙනවා. ඉස්සෙල්ලා මේක ඔක්කොම ටික disable කරලා දාන්න. හරි. දෙවෙනි ට්‍රික් එක. ඔයාලා කීබෝඩ් එකේ Windows key එකයි R එකයි එකපාරට press කරන්න. එතකොට එන tab එකෙන් ඔයාලා type කරගන්න ඕනේ clean mgr. එහෙම type කරලා okay කරන්න. ඊට පස්සේ ඔයාලා මෙතන partition පෙන්නනවා. එතනින් ඔයාලා ඉස්සලම C එක select කරන්න. C එක select කරලා okay කරන්න. එතකොට එතන තියෙන ගොඩක් ඔය temporary file ඒ වගේ ඒවා ඔයාලට මෙතනින් අයින් කරගන්න පුළුවන්. ඔතන recycle bin එකත් select කරන්න. එතකොට ඒකේ තියෙනවා අයින් වෙනවා. පස්සේ ඕකේ කරන්න. delete files දීලා ඕකේ කරන්න. මගේ නම් ගොඩක් files පිටලා නැති හින්දා ඉක්මනට scan වෙනවා. ඊට පස්සේ ඔයාලා ආයෙමත් Windows එකයි R එකයි press කරන්න. ඒ එන run command එකේ ඔයාලා එතන type කරගන්න ඕනේ clean mgr. මම කලින් දැම්මා වීඩියෝ එකේ බලන්න. ඊට පස්සේ එතනින් ඔයාලා ආයෙ select කරන්න ඔයාලගේ D එක. D partition එක select කරන්න. එතනින් තියෙන එක recycle bin තිබ්බොත් කලින් අයින් කරේ නැත්නම් ඔතනින් ටික් එක දාලා ඒ ටිකත් clean කරගන්න. තුන්වෙනි ට්‍රික් එක. ඔයාලා කලින් වගේම Windows එකයි R එකයි press කරන්න. ඒ එන run command එකේ ඔයාලා type කරගන්න ඕනේ percentage mark එකයි temp කියලා. ආය percentage mark එක. ඊට පස්සේ ඔයාලට මේ වගේ list එකක් පෙන්නනවා. ඔය list එක ඔයාලා control A ඔබලා හරි control A බොත් ඔක්කොම එකපාර select වෙනවා. නැත්නම් මෙහෙම side එකකින් පහළට ඇදගෙන ගිහිල්ලා ඔක්කොම select කරගන්න. select කරලා ඊට පස්සේ ඔයාලා මේ ටික ඔක්කොම delete කරගන්න. මේ තියෙන ඔයාලගේ temporary file. ඒ ටික delete කරගන්න. සමහර ඒවා delete කරන්න බෑ කියලා කියනවා. ඒක එහෙමුණොත් ටික් එක දීලා ස්කිප් කරන්න. හතරවෙනි ට්‍රික් එක. ඔයාලා ඔයාලගේ settings open කරගන්න ඕනේ. search bar එකේ settings කියලා type කරලා හරි නැත්නම් Windows key එකයි I අකුරයි press කරලා හරි shortcut key එකකින් ඔයාලා settings එක open කරගන්න ඕනේ. ඉතින් ඔයාලා මෙතන settings වල search වල type කරගන්න ඕනේ advanced system settings කියලා. එතකොට ඔයාලට මෙතනින් settings එක open වෙනවා. මෙතන ඒක open කරගෙන පේනවද බලන්න. හරි. මෙතන පළවෙනි settings එකෙන් ඔයාලා දෙන්න adjust for the best performance කියන එක. ඒක දුන්නාම ඔයාලට පේනවා ගොඩක් ටික්ස් වගේක් අයින් වෙලා යනවා. animation නම් මොනන් ටික තමයි අයින් වෙලා යන්නේ. ඔයාලා apply okay දෙන්න. okay දෙන්න. දැන් ඔයාලට පේනවා ටිකක් අර ඇනිමේට් ගතිය වගේ ටිකක් අයින් වෙලා තියෙන අකුරු වල. පොඩි වෙනසක් තියෙනවා. ඔයාලට එකයි දාන්න ඕන නම් ආයෙ එහෙම settings වලට ගිහිල්ලා advanced system settings කියලා type කරගන්න. ඔයාලට එහෙම හුරු නැහැ වගේ නම් ඒක හපව type කරලා අයින් කරගන්න පුළුවන් ඈ. ආයෙ settings tab එකටම ගිහිල්ලා උඩම එකට දෙන්න. let windows decide කියන එක. apply okay දෙන්න. පස්වෙනි ට්‍රික් එක. ඔයාලා මෙතන type කරගන්න ඕනේ control panel කියලා. ගොඩක් අයගේ කම්පියුටර් slow වෙන්න මේකත් හේතුවක් වෙනවා. මෙතනින් ඔයාලා අනිවාර්යෙන් category කියලා දෙන්න නැත්නම් ඔයාලට හොයන්න බැරි වෙයි. category කියලා දීලා තමයි මෙතනින් යන්න uninstall program කියන එකට. ඒකට ගිහිල්ලා ඔයාලගේ PC එකේ ගොඩාක් software install වෙලා ඇති. ඔයාලා වැඩ කරන්නේ නැති ඒවා
එක්කෝ කියන්නේ කරන්න දන්න තියව සමහර කියන්නේ ගොඩාක් වැදගත් නැති software install වෙලා ඇති. ඔයාලා එහෙම වුණොත් ඕන නැති software එක select කරලා මෙතනින් uninstall දෙන්න. මම දැන් Teams එක අයින් කරා. ඔයාලට පේන්නේ නැති නේද? හරි. අපි තව එකක් අයින් කරලා බලමු. virtual box එක click කරලා මෙතනින් uninstall දෙන්න. හරි. ගොඩාක් ඕන නැති software ගොඩක් install වෙලා තියෙනවා. ඒක හින්දා ගොඩක් ඔයාලගේ PC slow වෙනවා. මෙතනින් ඔයාලා select කරලා බලලා අයින් කරලා දාන්න. හරි ඒකත් අයින් වුණා. දැන් ඉතින් ඔයාලගේ PC එකට මේ tricks පහ apply කරලා බලන්න. වීඩියෝ එක හොඳ like එකක් දාන්න, subscribe කරන්න, bell icon එක click කරලා තියාගන්න. Thank you. ආයෙ වීඩියෝ එකකින් හම්බෙමු.